එකක් තිබ්බා ඒකට ගියා. ආ එනවා එනවා. ඊයේත් ඉන්ටර්විව් දෙකකට ගියා. ඒත් මට නම් ජොබ් එකක් සෙට් එක කියලා නම් හිතන්න බැහැ. දැන් නම් එපා වෙලා තියෙන්නේ නෑ. හරි හරි ඔහොම තමා. මාත් ජොබ් එකකට යන්න කොච්චර නම් හෙව්වද? ඒක නෙමෙයි මේ අද කියපු ජොබ් එක මොකද? සෙට් වෙයිද? අද ජොබ් එක නෑ ඩෙලිවරි බොයි ජොබ් එක. අඩේ සුපිරිනේ. සුපිරි නම් තමයි ඒත් සෙට් එකේ දන්නේ නෑ බං. ඇයි එහෙම කියන්නේ? උන් අහන ප්‍රශ්න වලට නම් උත්තර දුන්නා. ඒත් මං දුන්න උත්තරේට මැනේජර් කාරයාගේ මූණ නම් වෙනස් වුණා. අප්පට මොනවද ඉතින් එහෙම ප්‍රශ්න? ලොකු දෙයක් නෑ. තමුන්ට පාරවල් ගැන දැනුමක් තියනවද කියලා. ආ ඉතින් මොකක්ද දුන්න උත්තරේ? මම ඉතින් මගේ හදවතින්ම උත්තර දුන්නා. සර්, පාරවල් ගැන මට වඩා දන්න කෙනෙක් නෑ. මොකද මම අවුරුදු 5ක් තිස්සේ ජොබ් එකක් නැතුව ටවුන් වල පාරවල් ගානේ රස්තියාදු කෙරුවා කියලා තමයි කිව්වේ. අනේ යකෝ ඔහොම කිව්වම කවුද ජොබ් එකක් දෙන්නේ? හරි ඉතින්. මම ඉතින් වැරදි දෙයක් කියලා නෑ. ඇත්තනේ කියලා තියෙන්නේ. අනේ මේ මට කියලා වැඩක් නෑ මට වැඩ තියෙනවා. නෙලාගන්නේ මමයි නුඹ.